හිටියේ මොකක්ද බං දවසට මම කියන්නේ දැන් දවසට 1000ක් 2000ක් කො මුලින් හොයාගෙන තියෙනවා නැතිනේ පස්සේ හොඳ ගානකට යන්න පුළුවන්. ඔයාට මම ඉතින් එවන්නම් මේවා හොයන්න පුළුවන් ගණනුත් කියන්නේ නිකන් හදලා නෝමල් මම කැල්කියුලේට් කරපුවා. ඉතින් ඔයාලට තේරෙන මේ හරිම සරල දෙයක්නේ මෙතන තියෙන්නේ. උඩට යනවාද මාකට් එක පල්ලෙහාට යනවාද ඩොලර් එක වැඩි වෙනවද අඩු වෙනවද කියලා තීරණය කරලා අපිට සල්ලි හොයන්න තියෙන්නේ. ඒක හොයාගන්න තියෙන ක්‍රම තමයි වෙනස්. ඉතින් ඒක රුපියල් 1500 හොයාගන්න නම් ඇති මුලින් මම කියන්නේ පස්සේ පුරුදු වෙනාට පස්සේ හරි සතිය දෙකක් කළා හරි දවසකට ඔයා ට්‍රේඩ් පහකින් නවතින්න පුළුවන් නම් ඉතින් පහම දිනනවා පහක් කරලා ඇති කියලා හිතනවා නම් ඒ වීනේට යන්න පුළුවන් නම් ගොඩක් හොඳ තැනකට යන්න පුළුවන්. මේක මේ උඩ හැමෝටම 1000ක් නිකන් දීලා තියෙනවා. අන්න ඒකෙන් පුරුදු වෙලා ඊට පස්සේ ඇත්තේවට යන්න. ඇත්ත සල්ලි දාන්න මේ මෙතන ඩිපොසිට් කියලා තියෙනවා. ඔක ඩිපොසිට් එක ක්ලික් කරාම කෙලිම යන්නේ මේක නෙවෙයි මේ වෙබ්සයිට් එකට යන්නේ Google Chrome හරි Firefox හරි ගමන්න තියෙන එකේ. ඒකට ගිහිල්ලා ඒ වෙබ්සයිට් එකට ගියාට පස්සේ ඔයාගේ ඇති live chat කියලා මේ යට ඇති මේ හරි මේ support වගේ මේ මෙතන පොඩි කොටුව මේ වගේ මේ එකක් ඇති. එන්න ඒකේ icon එකක් ඇති. ඒක ක්ලික් කරාම ඔයාලට තප්පරෙන් ඒ දාන message එකක් දාන වෙලාවෙම ඔයාලා අනිත් පැත්තට reply එනවා. එයාලගේ මේ live support එකක් තියෙනවා. එයාලා support කරනවා. ඔයාලට ඕන ප්‍රශ්නයක් එයාලගෙන් අහන්න එයාලා කියනවා මේ ගැන අහුවම ඒ කියන්නේ ඉංග්‍රීසි වලින් අහන්න ඕනේ මේ වෙන භාෂාවෙන් අහන්න එපා. එයාලා කියනවා එතකොට විස්තරේ මොනවද ඕන කියලා. ඔයාලට ඩිපොසිට් කරන්න withdraw කරන්න ඔක්කොම දින මෙතනින් ඩිපොසිට් කරන්න 10 තමයි අඩුම ගාන. මම කරලා පෙන්නන්නම් field of your account minimum deposit 10 කියලා තියෙනවානේ. අන්න ඉතින් ඔය ගියාම then ikoption.com ඉතින් ඕක දැන් කොහොමද ඔය වගේ ටික වෙලාවක් යනවා මේක වැඩවලට. සර්වේක ගොඩක් ලෝකෙන්නේ මේ විදිහට තමයි තියෙන්නේ. හරිද? දැන් ඉතින් මේකේ ඔයාලට පේමන්ට් මෙතඩ් එක මේ කාඩ් එකෙන් ගෙලින්ම ඩිපොසිට් කරනවා නම් මේ විදිහට. මම නම් කියන්නේ එහෙම එපා. මොකද දැන් ලංකාවේ තියෙන විදිහට ඒ කාඩ් එකෙන් ගෙලින්ම ඩිපොසිට් කරන්න යන්න එපා. කාඩ් එක වගේ සල්ලි ඇති. ඒවනම් මම ස්ක්‍රිල් කියලා account එකක් හැදුවේ අන්න ඕකට. ස්ක්‍රිල් account මේ කියන්නේ ස්ක්‍රිල් account එක හැදුවේ ඕකට. ස්ක්‍රිල් එකට ඩිපොසිට් කරලා ස්ක්‍රිල් එකට ඩිපොසිට් කරන්න all transaction account overview ගියාට පස්සේ ස්ක්‍රීල් account එක ආයක ලොගවුට් කොහොමද ලොගවුට් මේ නිකම් මේක මෙයා වෙනවා ඔටෝ ටික වෙලාවක් ඇද්දි. මොකද ඒකේ සල්ලි තියෙන ගන්න එක ඒක ඔය නිකන් ලංකාවේ බැංක් වලට වඩා ලොකුම බැංක් එක. මොකද ලෝකෙම තියෙන මේ කට්ටිය හැමෝම පාවිච්චි කරන යන යූස් කරන යන. ඉතින් මේක අනිත් දේ තමා මේ දෙකම සෙනසුරා දෙවිදා එයාලගේ මේවා වැඩ නැහැ. කියන්නේ වැඩ කරනවා. ඒ වුණාට අර සපෝට් එක ගන්න අමාරුයි. මේ වර්කින් ඩේස් වල විතරයි කොහොමද ශ්‍රීල් එකේ නම් වැඩ තියෙන. වැඩ තියෙන කියන්නේ අපිට මේ ඔෆිෂියල් වැඩ සල්ලි ගන්න ඒවා කරන ඒවා ඔක්කොම කරන්න පුළුවන් වුණාට එයාලත් එක්ක කතා බහ කරන ඒවා ඊමේල් යවන ඒවා ඒවා කරන්න පුළුවන්. මේ සෙනසුරා දිගට බෑ. ඔය සතිය දවස් අනිත් පහේ තමයි වර්කින් ඩේස්. ඉතින් ඒ දවස් පහ දැන් අද ඒකයි අතනාර මට බැරි වුණේ. මගේ නම්බර් එක ඇඩ් කරන්න ගියා මම ඊසි කෑෂ් වොලට් එකට. එතකොට බැරි වුණා ඒක කරන්න. මොකද අද දවස මේ සෙනසුරාද හින්දා මට ඒක අමතක වුණා. සතිය දවස් පහට තමයි ඒක වුණා. ඉතින් මේක ගියා ඊට
කරලන කලින් දෙන්නුවන කාඩ ඇක්කන කමශල් හරි එතකොට ඉච්චෙන් බිහරි විසකාඩයක් කරගෙන ඒක ෆොන්ලයින් පේමෙන්ට්වලට හදා ගන්න යාලට කියලා කාඩ නැති අරමුණ කියන තියෙන ප්‍රශ්නන කාඩ නැතිය එච්චෙන්බ හරි කමර්ශල් හරි හදාගෙන කාඩයක් කියලට ගැන ඔන්ලයින් හදන වෙලාම ඔන්ලයින් කාඩ්ඩ හදාගන්න ලම්ගෙන ඔන්ලයින් පේමෙන්ට්වලට කාඩ එක හදලා දෙන්න කියලා ඊට පස මම මේකට කාඩ්ඩේ දාන විදිහක් කියලා දුන්නා ඊට පස්සේ කන්ටිනියු කරාට පස්සේ ස්විල් එකට දාන මම කියන්නේ ස්විල් එකට දාලා තමයි අරගෙන දාන්න ඕනේ කෙලින්ම කාඩ් එකෙන් ඩිපොසිට් කරන්න පුළුවන් මම කිව්වා දැන් අයිකියු එකට කෙලින්ම කාඩ් එකෙන් දාන්න පුළුවන් ඒ වුණාට දාන්න යන්න එපා මොකද සල්ලි ගද්දි ඔහුගේ සති සතියක්වත් යන සති එකමාරක්වත් යන සල්ලි එන්න account එකට තේරුම් ගන්න අපි සල්ලි ඔය ලාය සතියක් යන්න ඕනේ නැහැ නේ ස්විල් එකට එහෙම නෙවෙයි ඒ වෙලාවට ගන්න පුළුවන් මොකද ස්විල් එකෙන් අපිට සල්ලි ගන්න තත්තර ගානක් යන්නේ මේ ඊසි කැෂ් එකෙන්ද ෆෝන් එකට සල්ලි ගන්න ඉතින් ඊසි කැෂ් account හදාගන්න පුළුවන් මම කියන්නේ ඩයලොග් ගයිඩ් විතරක් නෙවෙයි ඒ ඉතිසලා ඩයලොග් දෙකම පුළුවන් මට මතක විදියට ඉතින් ඒක හදාගන්න විදිය හදාගන්න අර හෑෂ් 1 1